ජලයේ ගමන් කරන වාහන. ඔන්න පුතේ අපි හඳුනා ගන්න යන්නේ ජලයේ ගමන් කරන වාහන ගැන. මේ පුතා දකින්නේ නැව. නැවක් ගමන් කරන විදිය. බෝට්ටුව. පේනවද? ලස්සන බෝට්ටුවක්. ඇයි මූද ඇතුලේ ගමන් කරන සබ්මැරීනය? වව් වව් සතුටු වෙන්න තියෙන ජල ස්කූටරය. මේ දකින්නේ ගඟේ ගමන් කරන අපූරු ඔරුවක්. පුතාලාට පේනවද ඒගොල්ලෝ හබලෙන් තමයි ඔරුව ගමන් කරවන්නේ. මේ පේන්නේ ඔරු දෙකක් මැද පොඩි ගෙයක් වගේ පේන පාරුව. පාරුව ගමන් කරන ආකාරයයි පුතා මේ දකින්නේ. පාරුව වගේ වුණාට මේ දකින්නේ පහුර. පහුරේ ලෑලි දාලා හදලා වෙනස්ම ආකාරයේ පුංචි ගෙයක් තමයි මැද තිබුණේ. මේ තියෙන්නේ ගෙයක් මොකුත් නෑ. හැබැයි මේකට අපි කියන්නේ අගුල කියලා. එකිනෙකට වෙනස් ජලයේ ගමන් කරන වාහන. සතුටින් ඉගෙන ගනිමු.